ඔබ අඟහරුවාදා සංහිඳ සමගයි දවසක් අධිකාචාර්යවරියක් දේශන වලට පැමිණෙනකොට ළමයි නිකන් විභාගය ගැන හිත හිත හරිම ප්‍රශ්නකින් කල්පනාකාරීව හිටිය ඉපස්සේ අධිකාචාර්යවරිය හිතනවා මං අද මේ වෙලාවේ දේශන පවත්වන්නේ නැතුව මෙයාලත් එක්ක ටිකක් සුහදශීලීව කතා කරනවා කියලා හිතුවා. එහෙම හිතාගෙන අධිකාචාර්යවරිය ළඟ තිබුණ මේසේ උඩ වතුර ඉදිරුවට වතුර භාගයක් පුරවලා ළමයින්ගෙන් අහනවා මේ වීදුරුව සම්පූර්ණයෙන් පිරෙලාද තියෙන්නේ භාගයට පිරෙලාද තියෙන්නේ කියලා. ඊට පස්සේ ළමයි උත්තර දෙනවා මේක භාගයට පිරෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ එක ළමෙක් ඉදිරියට කැඳවලා ඒ ළමයට කියනවා අත ඉස්සරහට දිගු කරලා ඇඟිලි දෙකකින් මේ වතුර වීදුරුව අල්ලගෙන ඉන්න කියලා. ඊට පස්සේ කතිකාචාර්යවරිය අනිත් ශිෂ්‍යයෙක් එක්ක බොහොම සාමාන්‍ය විදිහට සුහදශීලීව කතා කර කර ඉන්නවා. කතිකාචාර්යතුමිය අහනවා දැන් අත රිදෙනවද කියලා. මේ ළමයා කියනවා නැහැ කියලා. තව ටිකක් වෙලා ගිහිල්ලා අහනවා දැන් අත රිදෙනවද කියලා. එතකොට කියන දැන් නම් ටිකක් රිදෙනවා කියලා. තව ටිකක් වෙලා ගිහිල්ලා අහනකොට කියනවා දැන් නම් අල්ලගෙන ඉන්න බැරි තරමටම මගේ ඇඟිලි දෙක රිදෙනවා කියලා කියනවා. ඊට පස්සේ කතිකාචාර්යවරිය කියනවා අපේ ජීවිතයේ තියෙන ප්‍රශ්නත් හරියට මේ භාගයට පිරුණු වතුර වීදුරුව වගේ. හරිම සැහැල්ලුයි. හැබැයි ඒව අපේ හිතේ අපි තියාගෙන ඒව අල්ලගෙන ඉන්න කාලයත් එක්ක තමයි මේ ප්‍රශ්න මේ ප්‍රශ්නය විශාල බරක් වෙලා අපේ මනසට ආතතියක් අරගෙන එන්නේ. ඉතින් ජීවිතයේ ප්‍රශ්න දිහා සැහැල්ලුව බලන්න. එතකොට ජීවිතේ හරිම සැහැල්ලුවෙන් ගත කරන්න පුළුවන් වෙයි කියලා කතිකාචාර්යවරිය උපදෙස් දෙනවා. ඉතින් ඒ කාරණාවත් මතක් කරන ගමන් අඟහරුවා දසංගෙදී අපි පළමු ඉඩකඩ වෙන් කරන්නේ සැප්තැම්බර් පළවෙනි දිනට ජාතික රක්ෂණ දිනයේදී තිබුණා. ඒ ගැන කතා බහ කරන්නයි මේ ඉඩකඩ වෙන් කරන්නේ. හිතුවේ මේ ගැන කතා කරන්න අදත් මෙදිරිට එන්නට කියලා ආරාධනා කරා. ශ්‍රී ලංකා රක්ෂණ නියාමන කොමිෂන් සභාවේ සහකාර අධ්‍යක්ෂ වෙළඳපළ සංවර්ධන හා බාහිර සම්බන්ධතා බිම්සර විජේ සිංහ මහතාට සහ ජීවිත රක්ෂණ සංසදයේ ශ්‍රී ලංකා රක්ෂණ සංගමයේ සභාපති චන්දන දිවිකල්පිටිය මහතාට සුබෝදයක් ඔබ දෙපළටම. හොඳයි. බිම්සර මහත්මා අපි මුලින්ම කතා කරමු මේ ශ්‍රී ලංකා රක්ෂණ නියාමන කොමිෂන් සභාව කියලා කියන්නේ මොකක්ද? ඔව් තින්නේ ගොඩක් අය රක්ෂණ නියාමන කොමිෂන් සභාව කියලා කිව්වම ඒ තරම් දැනුමක් නැහැ. රක්ෂණ නියාමන කොමිෂන් සභාව කියලා කියන්නේ අපේ රටේ රක්ෂණ ශාස්ත්‍රය නියාමනයේ අධීක්ෂණය සහ සංවර්ධකීම සඳහා රාජ්‍ය විසින් පිළිබඳ තුන රක්ෂණ කර්මාන්තයේ නියාමන ආයතනය. නියාමනය කියලා කිව්වම ඒක ඇත්තටම අර යම්කිසි නීතිමය රාමුවක් හරිතේ පාලනය කිරීමක් තමයි නියාමනයෙන් වෙන්නේ. අර අපි සල්ලක මහ බැංකුවෙන් මූල ශාස්ත්‍රය බැංකු ශාස්ත්‍රය පාලනය වෙනවා වගේ රක්ෂණ ශාස්ත්‍රය නියාමනය කිරීම කරන්නේ රක්ෂණ කොමිෂන් රක්ෂණ නියාමන කොමිෂන් සභාවෙන්. රක්ෂණ නියාමන කොමිෂන් සභාව පිහිටුවේ 2001 වසරේ පාර්ලිමේන්තු පනතක 2000 වසර 2000 අංක 43 දන් රාෂ්ට්‍ර නියාමන නියාමනය කිරීමේ විධිමත් කිරීමේ පනත වගේ රක්ෂණ නියාමන කොමිෂන් සභාවේ අරමුණක් තියෙනවා. ඒක රජය මේක අර පිහිටවනකොටම අරමුණක් ඇතුව තමයි පිහිටවලා තියෙන්නේ. ඒ කියන්නේ වර්තමාන සහ අනාගත රක්ෂණ උපහිමියන්ගේ සුභසිද්ධිය ආරක්ෂා වන අයුරින් රක්ෂණ ශාස්ත්‍රයේ අනෙක් සියලුම පාර්ශ්ව කරන එක රක්ෂණ සමාගම්, රක්ෂණ තරවකා සමාගම්, රක්ෂණ නියෝජිත වගේ අනෙක් සියලුම දෙනා තමන්ගේ සේවාව, තමන්ගේ වෘත්තීය බව ගෞරවාන්විතවත් විචක්ෂණශීලීවත් කරගෙන යන බව තහවුරු කිරීම තමයි අපේ අරමුණලා තියෙන්නේ. දැන් මම මුලින් කිව්වා වගේ අධීක්ෂණය කිරීම නියාමනය සහ සංවර්ධනය කිරීම යටතේ අපිට යම්සි කාර්යභාරයක් ලැබිලා තියෙනවා. ඒ කාර්යභාරයේ ප්‍රධාන එකක් තමයි අපේ රටේ රක්ෂණ සමාගම්, තරවකා සමාගම් සහ රක්ෂණ ආරම්භ ගැලපුම් කරුවන් ව්‍යාපාරික කිරීම අපේ රටේ ලැබිලා තියෙනවා. ඒ කියන්නේ කිසිම කෙනෙක්ට රක්ෂණ නියාමන කොමිෂන් සභාවේ ව්‍යාපාරික බලපත්‍ර ලබා ගන්න නැතුව රක්ෂණ ව්‍යාපාරය ඉදෙන්න බෑ. අනිත් තව කාර්යභාරයක් තමයි ඒ රක්ෂණ සමාගම් සහ රක්ෂණ තරවකා සමාගම් වල මූල්‍ය ස්ථාවරත්වය අධීක්ෂණය කිරීම. අපි මාස 3න් 3ට මාස 6න් 8ට අවුරුදු පතා අපි ඒගොල්ලන් මූල්‍ය තත්ත්වය පරීක්ෂා කරලා බලනවා. තව කරුණක් තමයි රක්ෂණ සම්බන්ධ රක්ෂණ ගිවිම් සම්බන්ධයෙන් මහජනතාවට සිදු වෙන අපහසුතා සම්බන්ධයෙන් අපි පැමිණිලි විභාග කරනවා. ඒ පැමිණිලි විභාග කරලා අපි යම්කිසි තීරණයක් දෙනවා. ඒක වන්දිය ගෙවන්න පුළුවන්ද බැරිද කියලා. ඊට අමතරව රක්ෂණ දැන් මේ වගේ අපි දෙනුවත් කියන රසරන් ලංකා පුරා කරන විද්‍යුත් මාධ්‍ය මගින් මුද්‍රිත මාධ්‍ය මගින් වෙනත් ආයතන සම්බන්ධ අපි ලංකා පුරාම දෙනුවත් කියන රසරන් කරන මහජනතාවගේ දෙනුවත් බා වැඩි කිම සඳහා රක්ෂණ සම්බන්ධයෙන් ඊට අමතර රජ රක්ෂණ සම්බන්ධ රජයේ ප්‍රතිපත්ති අපි ක්‍රියාත්මක කරනවා. රජයට රක්ෂණ සම්බන්ධ යම්කිසි උපදෙස් අපි ලබා දීම කරනවා. ඒ වගේ අපේ රූල් කාර්යභාරයක් තියෙනවා. හොඳයි. චන්දන මහත්මයා දැන් සැප්තැම්බර් පළවෙනි දිනට අපේ ජාතික රක්ෂණ දිනයේදී තිබුණ අපි ගැනත් කතා කරමු. ඔබනි අත්තරම 2017 සැප්තැම්බර් පළවෙනිදා ජාතික රක්ෂණ දින ලෙස රජය ප්‍රකාශයට පත් කෙරුවා. ඒ සම්බන්ධයෙන් සමරමුද්දරයක් සහ මුල් දින කවර නිකුත් කෙරුවා. ඇත්තටම ඔගේ පසුබිමුණේ කිම්සර කිව්වා වගේම රක්ෂණ නියාමක කොමිෂන් සභාවයි ශ්‍රී ලංකා රක්ෂණ සංගම එකතු වෙලා රජය යම්සි ඉල්ලීමක් කරලා රක්ෂණ කර්මාන්තය රටේ ආර්ථිකය කරන දායකත්වය සලකලා බලලා යම්සි වැදගත්කමක් ලබා දෙන්න කියලා. එතකොට ඒක රජයේ පිළිගැනීම තමයි ගිය අවුරුද්දේ පළවෙනි වතාවට 2017 සැප්තැම්බර් මාසයේ පළවෙනිදා ජාතික රක්ෂණ දින ලෙස ප්‍රකාශයට පත් කෙරුවා.
මේ අවුරුද්දේ 2018 සැප්තැම්බර් මාසයේ පළවෙනි දින ඒක අපි දින වතාවට සමරුම් ලැබුවා. දැන් මේක ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ කාරණා කීපයක් තමයි රක්ෂණය සම්බන්ධයෙන් මහජනතාවට යම්කිසි අවබෝධයක් ලබා දීමම. ඇයි මේක ගන්න ඕනේ මේක තියෙන වැදගත්කම සහ මේක මීට වඩා මහජනතාවට ප්‍රචලිත කිරීම. මොකද තමුන්ට යම්කිසි වාසියක් තියෙනවා. මේ සම්බන්ධයෙන් මම තවදුරටත් කතා කරන්න ඉස්සරහදී ඒ කියන්නේ මේ සම්බන්ධයෙන් මහජනතාවගේ දැනුම වර්ධනය කළා රක්ෂණය ආකර්ෂණය කිරීම ආකර්ෂණය කිරීමේ වැඩපිළිවෙළක් කරේ තමයි මේ ජාතික රක්ෂණ දිනය හැම අවුරුද්දෙම සැප්තැම්බර් මාසයේ පළවෙනිද පටන් අරගෙන යන්නේ. හොඳයි වෙන්සර මහත්මයා දැන් ජීවිත රක්ෂණය පිළිබඳව ජනතාව දැනුවත් වෙන යුතු කරුණු කාරණා මොනවද? ඔව් දැන් චන්දන කිව්වා වගේ දැන් ජාතික රක්ෂණ දින සමගාමීව රට පුරාම සැප්තැම්බර් මාසේ පුරාම රක්ෂණ ප්‍රවාදන කටයුතු සිදු කරනවා. මේවා උත්සවාකාරයෙන් සම්බන්ධීම කරන ලබනවා. ඒතොර ඒකෙදි මූලිකව ඉලක්ක කරන්නේ ජීවිත රක්ෂණය. ඒතොර ජීවිත රක්ෂණ ගන්න ගියම එතපි අපේ ජනතාව මොනවද බලන්න ඕනේ? ප්‍රධාන කාරණය තමයි ජීවිත රක්ෂණ කියලා කියන්නේ ගොඩක් කාලයක් රක්ෂණය පවත්වා ගන්න ඕනේ. කියන්නේ වාරික ගොඩක් කියන්නේ අවුරුදු පතා ගෙවන යන අවුරුදු 10ක් 15ක් ගෙවන යන්න ඕනේ. ඒතොර ඒ අවුරුදු ඒ කාල සීමාව අවසන් තමයි ප්‍රතිලාභ ලැබෙන්නේ. නැත්නම් ඒ කාල සීමාව තුළ ඔප්පුහිමියන් මිය ගියොත් තමන්ගේ යැපෙන්නන්ට ඒ වන්දි මුදල් ලැබෙනවා. ඒ නිසා තමන්ට ගෙවන්න පුළුවන් වාරිකයක් තෝරගෙන තමන්ට සුදුසු රක්ෂණ වරක් ගන්න කියලා අපි නිර්දේශ කරන්නේ. මොකද රක්ෂණයකට ජීවිත රක්ෂණයට එකතු කරන්න පුළුවන් අතිරේක ආවරණ තියෙනවා. ඔය රෝහල් ගත කිරීම සම්බන්ධයෙන් දුබලතා අසාධ්‍ය වගේ අතිරේක ආවරණ එකතු කරන්න පුළුවන්. මේ අතිරේක ආවරණ එකතු කරන්න වෙන්නේ වාරිකේ වැඩි වෙනවා. එතකොට තමන් කල්පනා කරන්න ඕනේ තමන්ට මේ අතිරේක ආවරණ අවශ්‍යද? මේ අතිරේක ආවරණ ඇත්තටම වෙනම ගන්නත් පුළුවන්. එතන ජීවිත රක්ෂණ එකතු කරනවාද මේක අපි වෙනම ගන්නවද කියලා තීරණය කරන්න ඕනේ. එතකොට තමන්ට මේක දික් කළා ගෙවන් යන්න පුළුවන්ද? තමන්ගේ ආදම් තත්ත්වය කොහොමද? මේවා සලකා බලා ජීවිත රක්ෂණයක් ගන්න ඕනේ. ඊට අමතරව රක්ෂණයක් ගන්නකොට ඉතාම වැදගත් කාරණේ තමයි උපරිම විශ්වාසය. ඒ කියන්නේ තමන් රක්ෂණයක් ගන්න ගියම තමන් ගැන සිල් තොරතුරුන් තමන්නේ. ඒතොර ඒ සිල් තොරතුරු සමාගමට පවසන්න ඕනේ. තමන්ගේ රෝග තත්ත්වයක් තියෙනවනේ ඒවා. එතකොට තමන්ගේ ආදායම් මාර්ගය, තමන්ගේ අතිපැවතුම් මේවා යෝජනා පත්‍රයේ අහලා දෙන ප්‍රශ්න. ඒවට සත්‍ය තොරතුරු කියන්න ඕනේ. බැරි වෙලාවත් මේ සත්‍ය තොරතුරු ප්‍රකාශ කරන්නේ නැතුව විශ්වාසය කඩකිරීමක් කරලා තිබුණොත් සමාගමට පුළුවන් ඒ නීතිමය තත්ත්වය අනුව රක්ෂණ වන්දි නොගා ඉන්න. අපිට මේ ලැබෙන පැමිණිලින්ට අපි මේ ඒ ආශ්‍රෙන් තමයි මේ කියන්නේ. ඉතින් ඊළඟ කාරණේ තමයි දැන් රක්ෂණ වාරික තමන්ට ගෙවගෙන යන්න බැරි අවස්ථාව මොකද කරන්නේ? එතකොට රක්ෂණ ඔප්පුවේ කොන්දේසි කියලා බලන්න ඕනේ. ගොඩක් අපි කියන්නේ තමන්ට කියවන්න පුළුවන් භාෂාවකින් අපි දැන් පුදුස්තිල සමාගම් වලට භාෂා තුනෙන්ම රක්ෂණ ඔප්පු නිකුත් කරන්න කියලා. ඉතින් ඒ අනුව ජීවිත රක්ෂණ ඔප්පුව තමන්ට කියවන්න පුළුවන් භාෂාවකින් තෝරගෙන ඒ ඔප්පු කොන්දේසි පිළිබඳව තමයි ඒක ප්‍රතිලාභ පිළිබඳව. ඒතොර ගෙවන අවස්ථා මොනවද? නොගෙවන අවස්ථා මොනවද? මේවා සම්බන්ධව අවබෝධයක් ඇතුව රක්ෂණ ගන්න කියලා තමයි කියන්නේ. ඒතොර තමයි ප්‍රශ්න නැතුව රක්ෂණ ඔප්පු ප්‍රතිලාභ විඳින්න පුළුවන් වෙන්නේ. එහෙම අපිට පැමිණි ගොඩක් ලැබිලා තියෙනවා. තමන් රක්ෂණ ඔප්පු ගැන දන්නේ නැහැ. ප්‍රතිලාභ ගැන දන්නේ නැහැ. කොන්දේසි ගැන කියවලා බලන්නේ නැහැ. ඒතර පැමිණිල්ල ගිහ කල බැලුවම ඇත්තටම අර ඔප්පුහිමියන් නොදැනත්කම තමයි ඇත්තටම එතන කැපිලා පේන්නේ. ඒ නිසා ඔප්පු ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. ඊළඟ කාරණේ තමයි මේ ජීවිත රක්ෂණ ඔප්පුවක තියෙන මොනවද කියලා කියන්නේ මේ අර තමයි කාල සීමාව. ඒ කාල සීමාව සම්බන්ධයෙන් තමන්ගේ ළඟම ඥාති දැනුවත් කරලා තියන්න ඕනේ. ඒ කියන්නේ මේක කවද කල්පිරෙන්නේ? එතකොට මේකේ ප්‍රතිලාභ මොනවද ලැබෙන්නේ? මේ සම්බන්ධයෙන් ළමුන් නගම ඥාතියෙක් දැනුවත් කරලා තියෙන පොතේ තමයි තමන්ට අවදානමක් වෙච්ච අවස්ථාවක ඒ ප්‍රතිලාභ ලේසින් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ තමයි බිම්සර ගැන මම වුණොත් දැන් මේ මොනෂර වෙලා අවශ්‍ය ක්‍රමයක් ගැන කියන්නේ කාටද දැනුම් දෙද කාටද කියලා දෙන්නේ මට රක්ෂණ උපත වෙන තුරා ඒ පුද්ගල රක්ෂණ මම දැනුම් දෙනවා. නැත්තම් මේ කියන්නේ අසනීපීච පුද්ගල දන්නේ මොකද උනේ කියලා. ඒක තමයි මෙයා කිව්වේ ඒක වෙන කාටද දැනුම් දුන්නා පස්සේ ඒ පුද්ගලයා ලබන්න පුළුවන් වෙන කෙනෙක් දැනුවත් වෙලා හිටියොත් ඒක රක්ෂණ උපේ සඳහන් කරන්න පුළුවන් මගෙන් පස්සේ මේ වෙනාට මේ අදාළ ප්‍රතිලාභ ලැබෙන්න කියලා. ඒක ඒ වගේ දේවල් ඇත්තම මේ මජාතා දැනුවත් වෙන්න ඕනි. හොඳයි චන්දන මහත්මයා මේ අපි රක්ෂණ ව්‍යාපාරය ගැනත් කතා කරමු. තමයි ඇත්තටම රක්ෂණය කියන්නේ සරලව කිව්වොත් අපේ තියෙන අවධානමත් කලමනා කරන එක කරන්න ඕනේ. දැන් අවධානම ඕනගෙන්න වෙන්න පුළුවන්. අපි දැන් හිතමු මෝටර එකක් එලවගෙන යද්දී මෝටරද හැප්පෙන්න පුළුවන්. එහෙමද වෙන කෙනෙක් හප්පන්න පුළුවන්. දැන් ජීවිතයක් ගත්තොත් අර ජීවිතේ නිතන් මරණ නිතන් කියනවා වගේ ජීවිතය නිතන් මරණ නිතන් කියනවා වගේ අපේ ජීවිතය ඕනම අවස්ථාවක අනුතුරටපත් වෙන්න පුළුවන්. ඒක රෝගී තත්ත්වයක් වෙන්න පුළුවන්, හෘදයාබාධයක් වෙන්න පුළුවන්, මරණයටපත් වීමක් වෙන්න පුළුවන්. ඒතකොට ඒ අවස්ථාවේදී අපි තමුන්ගේ තියෙන අවධානම කලමනාකරණය කිරීම තමයි ප්‍රක්ෂණයේ මූලික පරමාර්ථය. ඒක අපි කරන්නේ
තමුන්ගේ අවධානම රක්ෂණ සමගාමට බාරව දෙනවා. වාරිකයේ ගෙවලා බිම්සර්කියෝ වගේ වාරිකය තමුන් දැනගන්න ඕනේ තමුන්ට ගෙවන්න පුළුවන් වාරිකයක්ද ගෙවන්න බැරි වාරිකයක්ද කියලා අවධානම බාර දෙනවා. එතම ජීවිත රක්ෂණ සම්බන්ධ කරගෙන තමයි දැන් ජීවිත රක්ෂණ ගත්ත මිනිස්සෙක්ගේ තියෙන තමුන්ගේ හැගින්නේ මොකක්ද? කියන අසනීපයක් වුණොත් ලෙඩක් වුණොත් තමුන්ට යම්කිසි ප්‍රතිකාර වල වියදම් කිරීම හැකියාවක් රක්ෂණ උපමගින් තියෙනවා. ඊළඟට ඒ පුද්ගලයා හදිසි වියෝවක් වුණොත් තමුන්ගේ යැපෙන්නන්ට කීයක රක්ෂණ උපුවෙන් වෙන් කරලා තියෙනවා. අපි මේ පුද්ගලයා ජීවත් වුණා කියලා ඒතෝ රක්ෂණ කාලය අවසානයේදී යම්කිසි මුදලක් තමුන්ගේ අතට ලැබෙනවා. right ඊට අමතරව තමයි අපි දැන් හිතමු දැන් සමහර කට්ටිය දැන් ලංකාවේ ගොඩක් අය පෙන්ෂන් plans විශ්‍රාමික ඔප්පු කියන්නේ විශ්‍රාම ගියන් පස්සේ මාස පතා තමුන්ගේ ජීවිතයේ මේ ඉදිරි කාලය ගෙවන එකයි යම්කිසි ආදායමක් ලබා ගන්න පුළුවන්. ඒතර ඒක ජීවිත ලක්ෂණ සම්බන්ධයෙන් නිවාස ලක්ෂණ සම්බන්ධයෙන් මෝටර් වාහන ලක්ෂණ හැමදේම වෙන්නේ තමුන්ගේ අවධානම කලමනා කරලා තමුන්ගේ හිතට සුවයක් හම්බ වෙනවා. ඒ කියන්නේ මොකක් හරි වුණොත් මම බලා ගන්න කෙනෙක් ඉන්නවා. ඒක මූල්‍ය වශයෙන් සහ යැපෙන්නන්ට වඩා ඒක තමයි සරලව සාමාන්‍යයෙන් ඕනම රක්ෂණ ක්‍රමයක අවධානම කලමනා කරන දේ මූලික අගය. හොඳයි මින්සර මහත්මයා දැන් ලංකාවේ මේ වෙනකොට රක්ෂණ ව්‍යාප්තිය ටිකක් අඩු වෙමින් පවතිනා වගේ තත්ත්වයක් තියෙනවා. මේ මේ වගේ තත්ත්වයක් උදා වෙන්න හේතු මොනවද? ඒක තියෙන කරුණු කීපයක් බලපාන දැන් 2017 ආසියානු සංවර්ධන බැංකුව විසින් රජයේ අනු මැදිහත්වීම යටතේ සමීක්ෂණයක් කරා ලංකා රක්ෂණ ව්‍යාප්තිය අඩු වීමට හේතු සහ රක්ෂණ සම්බන්ධයෙන් මහජනතාව දැනුවත් කිරීම සඳහා මොනවද කරන්න ඕනේ කියලා හොයලා බලන්න. මේ වාර්තාව ගිය අවුරුද්ද බාර දුන්න ඒකේ සඳහන් වෙන කරුණු කීපයක්. ප්‍රධාන එක කාරණා තමයි අපේ ජනතාවේ මූල්‍ය සාක්ෂරත්වය. ඒ කිය අපේ සාක්ෂරතාවය 90%ට කිට්ටුනාට මූල්‍ය සාක්ෂරතාවයක් ගත්තම ටිකක් අඩුකමක් තියෙනවා. ඒ කියන්නේ බැංකු සේවය මොකද වෙන්නේ? රක්ෂණ සේවය මොකද වෙන්නේ? તો රක්ෂණයක් කොහොමද ගන්නෙ? රක්ෂණයේ මොකද්ද තියෙන ප්‍රතිලාභ? රක්ෂණයේ කොහොමද අවධානම් කරනවා කරන්නේ? මේ වගේ දේවල් සම්බන්ධයෙන් ජනතාවගේ යම්කිසි දැනුමේ අඩුපාඩුවක් තිබ අපිට පින්න කියලා තිනවා ඒ වාර්තාව කියලා බැලුවා. ඉතින් දැන් ගොඩක් අය හිතනවා රක්ෂණයක් ගත්තම මට ලාභයක් ලබන්න පුළුවන්. මේක මට ඕන ලක් අවලංගු කරලා මම ගෙවපු මුදල් ලබා ගන්න පුළුවන්. හැබැයි රක්ෂණේ එහෙම නෙමෙයි. රක්ෂණ කියන්නේ සංකීර්ණ දෙයක්. අවදානම් පැවැරීමක් කරන්නේ. ඒ අවදානම් පැවැරීමට රක්ෂණ සමග යම් විදවක් දරනවා. එතකොට ගෙවපු සල්ලි ආපහු ලබා ගන්න බෑ. ලබා ගන්න අවස්ථාවක් තියෙනවා. හැබැයි සීමිතයි. ඒ නිසා මහජනතා මේ සම්බන්ධ දැනුවත්කමක් නැහැ. රක්ෂණ කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියන ආකාරය පිළිබඳව. අනිත් කාරණය තමයි රක්ෂණ සම්බන්ධයෙන් තියෙන ඍණාත්මක ආකල්ප සහ මේ මාළිකට කියන්නේ විශ්වාසය බිඳ වැටීම. එතකොට ඇයි එහෙම වෙලා තියෙන කියලා ඒ වර්තාව කියලා තියෙනවා. එක කාරණයක් තමයි රක්ෂණ ඔප්පුව ගැන අවබෝධ නැතිකම. ඒ නිසා ඒගොල්ලෝ එක වන්දියක් ගන්න අවස්ථාවක් උදා වුණාම ඒ වන්දි ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ ඒගොල්ලෝ කරන්නේ ඒ සම්බන්ධයෙන් කටින් කට කියන සමාජ මාධ්‍ය දාලා හරහා පැතිරෙනවා. එතකොට අර තම දිනා අපේ නරක දෙයක් ඉක්මනට පැතිරෙනවානේ. ඉතින් අර ඒ සුළු සිදුවීම විශාල වශයෙන් පැතිරලා යනවා. ඒ නිසා ජනතාවගේ අර විශ්වාසය බිඳ වැටීමක් දක්න ලැබෙනවා. එතකොට මිනිස්සු හිතනවා මේ ආය රක්ෂණ ගන්න ගියම මට මේක ගන්න පුළුවන් නේද? මට මේක වන්දි ගෙවයිද? කියලා දෙපාරක් මිනිස්සු හිතනවා. ඒ නිසා ඒක එක කාරණයක්. අනික් කාරණේ තමයි අපේ ආර්ථික සංවර්ධනයත් එක්ක බැඳිච්ච කාරණයක් තමයි මේ ජනතාවගේ ආදායම. මේ ආදායම මින් කොටසක් තමයි රක්ෂණ වාර්කිකය ගෙවන්න යොදන්න ඕනේ. ඒතර අපේ ජනතාවට ඒක යොදන්න හැකියාවක් තියෙනවද? ඒක අපේ ආර්ථික සංවර්ධනයේ කාලයක් යද්දී ඒක අපි හිතන්නේ හරියයි කියලා. මොකද දැන් තියෙන තත්ත්වය අනුව. අනික් කාරණේ තමයි රක්ෂණය දැන් අර සමාගම් දැන් වන්දිය ප්‍රතික්ෂේප කරන්නේ ඇයි? වන්දියක් අඩුකින් ප්‍රමාණයක් අඩු කරනවා නම් ඒ අඩු කරන්නේ ඇයි? එතකොට රක්ෂණ නියෝජිතන් යම්කිසි ක්‍රියාකලාප මේ වගේ පොඩි පොඩි කරුණුත් හැමෝම නෙවෙයි යම්කිසි පොඩි පොඩි අවස්ථා තියෙනවා ඒවා සම්බන්ධනොත් ජනතාවගේ පැහැදිලි මේ කියන්නේ අඩුපාඩුවක් තියෙනවා දැන් මේ වගේ කරුණු කාරණා හින්දා තමයි රක්ෂණ ව්‍යාප්තිය අඩු වෙන්න හේතු බලපලා තියෙන්නේ. ඒ කියන්නේ තමයි ඇත්තටම රට බිම්සට මහ ජනතාවගේ තියෙන බැඳීම විශ්වාසය නැති වෙන්න යම් යම් කරුණුත් කාරණා කිව්වට බිම්සට මම හිතන්නේ පැහැදිලි විස්තර කළ දුන්නේ. හොඳයි. එහෙමනම් බොහොමත්ම ස්තුතියි. අපි සැප්තැම්බර් පළවෙනි දිනට ඒ දෙතිමුණ ජාතික රක්ෂණ දිනය නිමිත්තෙන් මේ කතා බහට ඉඩකඩ වෙන් කර අපි අලිත් දවසක නැවත මුණ ගැසෙමු. හොඳයි. රැඳී සිටින අගරුවදා සංහිඳ සමගින් මෙවර ගීතයකින් අනතුරු අපි කෙටි විරාමයක් ලබාගෙන නැවත මුණ ගැසෙමු.